preferences. මේ preferences කියන්නේ කැමති දේ පිළිබඳ වඩාත්ම prefer කරන එක. වඩාත්ම තමන් සුදුසුයි හිතන දේ එහෙම නැත්නම් වඩාත්ම තමන් ප්‍රිය කරන දේ පිළිබඳව ප්‍රකාශ කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ preference එකක් ගැන. එහෙම නැත්නම් යම් කිසි දේවල් අතුරින් තමා වඩාත්ම ප්‍රිය කරන්නේ කැමති වෙන්නේ කුමක්ද කියන එක ගැන අපි අහන්නේ කොහොමද? දැන් මේ උදාහරණ දෙස බලමු. Which do you prefer, tea or coffee? කෝපිද බොන්නේ තේද බොන්නේ. එතකොට මේ කෝපිද තේද මේ දෙකෙන් වඩාත් කොයිකද ඔයා තෝරගන්නේ කොයිකද ඔයා වඩාත් කැමති කියන එක අහන්න තමයි මේ which do you prefer, tea or coffee කියලා අහන්නේ. ඒ වගේ මීට සමානවම බලන්න පුළුවන් which do you prefer studying mathematics or physics? භෞතික විද්‍යාවද ගණිතයද වැඩියෙන් ඉගෙන ගන්න කැමති. Which do you prefer to drink, juice or mineral water? ජලයද එහෙම නැත්නම් මොකක් හරි ජූස් එකක් පළතුරු යුෂක් ඔබ පානය කරන්න කැමති. ඊළඟට which do you like better, basketball or football? Do you prefer pizza or spaghetti? Would you prefer to eat a cake or an apple? Would you rather eat a cake or an apple? මේ විදිහට යම් දේවල් අතරින් වඩාත් ප්‍රිය කරන දේ අහන්න තමයි අපි මේ preferences පාවිච්චි කරන්නේ. එතකොට දැන් අපි බලමු මේවට පිළිතුර ලබා දෙන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ අහන ලද ප්‍රශ්නෙට ඔබ කොහොමද උත්තරයක් දෙන්නේ කියන එක. දැන් කෙනෙක් ඔබගෙන් අහනවා which do you like better, basketball or football? එතකොට එයාට කියන්න පුළුවන් I prefer baseball. එතකොට මෙතනදී මේ basketball or football කියන දෙකෙන් එකක් නොවුනත් ඒ අතර ඔබ වඩාත් ප්‍රිය කරන දේ නොතිබුණත් ඔබට කියලිම I prefer baseball. මම නම් කැමති baseball. ඔබ අතනින් අර අහපු ක්‍රීඩාවන් දෙකෙන් එකකට හෝ කැමති නම් ඔබට කෙලින්ම I prefer basketball එහෙම නැත්නම් I prefer football කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ ආදී වශයෙන් I would prefer drink juice, I would rather drink mineral water. මෙතනදී නිකම්ම prefer කියන්නේ නැතුව I would prefer, I would rather කියලාත් අපි පාවිච්චි කරනවා අර politeness එක සම්බන්ධයෙන්. If I had a choice, I would eat a sandwich. මට තෝරා ගැනීමක් ලැබුණා නම් මම සෑන්ඩ්විච් එක තමයි තෝරගන්නේ. A cup of coffee would be suitable. කෝපි කෝප්පයක් තිබ්බොත් හොඳයි. එතකොට මේ ආදී වශයෙන් තමන් කැමති දේ පිළිබඳවත් ප්‍රකාශ කරන්න පුළුවන්. එතකොට මේ පල්ලෙහා දීලා තියෙනවා කොහොමද මේක ව්‍යාකරණාකූලව හැදෙන්නේ. I would prefer to plus verb. එතකොට උදාහරණයක් විදිහට I would prefer to drink. එතකොට I would prefer to කියන ප්‍රත්‍යයත් එක්ක අපි දානවා infinitive verb එකක්. ඒ කියන්නේ base form verb එකක් අපි දානවා. මෙතන දැන් I would prefer to drink. ඊළඟට I would rather සහ verb එක. එතනදිත් I would rather කියන එකත් සමග අපි ක්‍රියාපදයක් යොදනවා. I would rather drink. එතකොට හැමතිස්සෙම ඔබ කැමති දේ පිළිබඳව ප්‍රකාශ කරන්න තමයි මේ I would rather, I would prefer කියන මේ කොටස් පාවිච්චි වෙන්නේ. එතකොට ඉංග්‍රීසි කතනයේදී ඔබ තේරුම් ගන්න අර අපි මේ සමග තිබ්බ තවත් පාඩමක් තමයි likes and dislike. එතනදී අපි කැමති දේවල් සහ අකමැති දේවල් කතා කරාට මෙතනදී කැමති දේ අතුරින් වඩාත් කැමති මොකක්ද? මොනවද වඩාත් තෝරගන්න කියන එක සම්බන්ධව අහන්න තමයි මේ preferences කියන මේ කොටසින් ඉගෙන ගන්න.